දැන් අපිට ඕන මේන් ඉන්ග්‍රීඩියන්ට්ස් තමයි පොළුයි, රුලනුයි, සීනි. හරි දැන් අපි මෙහෙම ගෑස් එක දාගෙන අඩු කරගමු. දැන් පෑන් එක තියාගමු. දැන් පොල් එක දාගමු. අපි මේක දාන්නේ මේකේ තියෙන තෙත ගතිය යන්න. මේක ඇත්තට කරණකම් බැලගන්නේ මේක තියෙන තෙත ගතිය ගියට පස්සේ අපි මේක ඕෆ් කරමු. දැන් මේක විනාඩි 2ක් විතර තියාගත්තා. දැන් මේක ඕෆ් කරගමු. දැන් රුලන් එක දාගමු.